ශ්‍රී ලංකා ක්‍රීඩකෙක් මේ පාර IPL සෙල්ලම් කරන්නේ නැහැ කියන එක අපිට ලොකු අඩුවක්. මොකද ශ්‍රී ලංකා ක්‍රීඩකයෝ IPL පිටියේ වැඩ පෙන්නලා තියෙනවා වගේම ඉන්දියා කණ්ඩායම නියෝජනය කළ ප්‍රබලයන් හිටපු කණ්ඩායම්වල අපේ අය නායකයෝ විදිහට ඉඳලා තියෙනවා. 2013 තරගාවලියේ දිල්ලි කණ්ඩායම මෙහෙවන අවස්ථාව ලැබුණේ මහල් ජයවර්ධනට. මහල් ඇත්තේ ශිවාක් වෝන රසල් වගේ ප්‍රවීණයෝ වගේම ඉර්ෆාන් පතන් අජිත් අගකා වගේ ප්‍රවීණයෝ සෙල්ලම් කළා. 2013 තරගාවලියේ 28 වෙනි තරගය හරි අපූරු තරගයක්. මේ තරගයේ තිබුණේ මුම්බයි ඉන්දියන්ස් කණ්ඩායමත් දිල්ලි ඩෙයාඩෙවිල්ස් කණ්ඩායමත් අතරේ. තරගාවලියේ මේ කණ්ඩායම් දෙක හමු වන අවස්ථාවේ ලබාගත් ජයග්‍රහණයත් එක්ක කාසිවාසී දිනපු දිල්ලි නායක රිකි පොන්ටි තීරණය කළේ මුලින් පන්දුවට පහර දෙන්න. මුම්බයි කණ්ඩායම පන්දු වාර 20 ලක්ෂ 161ක් කඩුලු 4කට ලබා ගන්නවා. මුම්බයි නමේ වැඩිම ලකුණු ගන්නේ වර්තමාන නායක රොහිත් ශර්මා. ශර්මා ලකුණු 73ක් ලබා ගනිද්දී ආරම්භක ප්‍රතිකරු සචින් තෙන්දුල්කර් ලකුණු 54ක් ලබා ගන්න සමත් වුණා. දිල්ලි කණ්ඩායම වෙනුවෙන් උමේෂ් යාදව් කඩුලු 2කුත් මැන්ඩ බර්ව් කඩුලුකුත් ලබා ගන්න සමත් වෙනවා. ලකුණු 162 ගේ ඉලක්කයක් හඹා යන්නේ විරේන්ද්‍ර ශිවාංගේක නායක මහල ජයවර්ධන. මේ දිනෙක මේ ආරම්භයේ ඉඳන් මුම්බයි පන්දු යවන්නට පහර දෙන්න පටන් ගන්නවා. ආරම්භක කඩුලු විදියට නායක මහල දෙවියන්නේ දිල්ලි ඉනිමේ ලකුණු සංඛ්‍යාව ලකුණු 151ක් සටහන් වෙද්දී මහල දෙවියන්නේ මාලිංගුවේ යෝක පන්දුවක් පා ආවරණයේ වැදීම නිසා කඩුල්ල මුවා කිරීමේ වරදට හසු වෙලා ඒ වෙද්දී මහල ලකුණු 59ක් 4 පහර 8කුත් 6 පහරකුත් එක්ක ලබා ගන්න සමත් වෙලා තිබුණා. තරගයේ වීරයාබාට පත් වුණු විරේන්ද්‍ර ශිවාක් මදවි ලකුණු 95ක් ලබා ගන්නේ 4 පහර 13කුත් 6 පහර 2කුත් එක්ක. දිල්ලි නිමේ දෙවිගේ එකම කඩුල දමා ගන්නේ මාලිංග. මාලිංග පන්දු වාර 4 යවන්න ලකුණු 26කට. මුම්බයි පන්දු යවන්නන්ගෙන් මාලි හැර ඔක්කොම මහේල ශිවාක් යුග්ලේ හොඳට කුටි කනවා. මේ තරගයේ හරි අපූරු මතකයක් වෙන්නේ එදා මුම්බයි කණ්ඩායම මෙහෙයපු රිකි පොන්ටින් මේ විද්දි දිල්ලි කණ්ඩායමේ පුහුණු කරුවෙලා මුම්බයි කණ්ඩායම පරාද කරන්න එදා දිල්ලි කණ්ඩායම මෙහෙයපු මහේල අද මුම්බයි ප්‍රධාන පුහුණු කරුවෙලා. එවගේම ශ්‍රී ලංකා ක්‍රීඩකයෝ වැඩ පෙන්නපු IPL බිමෙන් අපේ ක්‍රීඩකයෝ අතු ගෑවිලා ගෙහින් කාලේ මැව් වෙනසක අරුමේ නේද. මේ වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්නත් ක්‍රිකට් වලට කැමති ඔබ යහළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ක්‍රිකට් පිටේ නැවුම් දෙස අපිට තවත් අලුත් වීඩියෝවකින් හමු වෙන තෙක් ක්‍රිකට් ලංකාවෙතින් පාට සුබ දවසක්.